Hello guys, welcome to my first FX channel today. අද ජනවාරි 10 වෙනිදා ජෙරොම් පාල්ගේ ස්පීච් එක රිලීස් වුණා. මම ඔයගලන්ට ඉන්ඩිකේට් කරා මේ ස්පීච් එකෙන් දෙන අවුට්කම් එකත් එක්ක DXY එකේ මොන වගේ චේන්ජ්මන්ට් එකක් වෙන්න පුළුවන්ද කියන එක. එතකොට බලමු අද මෙයා මොනවද මේ කිව්වේ කියලා. එතකොට සමරයිස් එකක් විදිහට ගත්තොත් මෙතන පේනවා ඔයගලන්ට එයා මේන් පොයින්ට් තුනක් අද ඩිස්කස් කරා. ඒකෙන් පළවෙනි එක ගත්තොත් එයා මෙන්ෂන් කරේ මේගොල්ලන්ගේ ෆෙඩරල් රිසර්ව් එකේ මේගොල්ලන්ගේ මොනිටරි පොලිසි එක ඇමරිකන් පීපල්ස් ලගේ පබ්ලික් කියන්නේ පොදු සුපසාධනය සහ මේගොල්ලන්ගේ නිදහස වෙනුවෙන් ගොඩක්ම මේක යූස් කරගන්නවා කියලා. ඊට අමතරව මේකේ දෙවෙනි කරුණ විදිහට ගත්තොත් the Fed must continuously earn that independence by using our tools to achieve our assigned goals of maximum employment and price stability. මේක ට්‍රේඩර්ස් විදිහට අපිට ටිකක් වැදගත් පොයින්ට් එකක්. මේකේ කියලා තියෙන්නේ මේගොල්ලන්ගේ tools මේගොල්ලන්ගේ assigned goal එකට යනකම් ඒක maximum employment and price stability employment එක සහ price වල stability එකට මේගොල්ලන්ගේ tools ගොඩක් use කරනවා කියලා. එතකොට තුන්වෙනි කරුණ විදිහට මේගොල්ලෝ ඉන්ඩිකේට් කරලා තියෙන්නේ මේගොල්ලන්ගේ social benefits බලනකොට ඒක මේ social benefits වලට ගොඩක් මේගොල්ලන්ගේ goals මේ use කරන්නේ නැහැ කියලා Fed එකේ. එතකොට අපිට විශේෂ කරුණක් විදිහට ගන්න පුළුවන් maximum employment and price stability. එතකොට guys ඔයගොල්ලන්ට මෙතන පේනවා economic calendar එකේ ජනවාරි 12 වෙනිදා කියන්නේ තව දවස් දෙකකින් මේගොල්ලන්ගේ මේන් ඉන්ඩිකේටර්ස් වගේක් මෙතන රිලීස් වෙනවා. ඔයගොල්ලන්ට මෙතන පේනවා ඉනිෂියල් ජොබ්ලස් ක්ලේම් එක ඊළඟට ජොබ්ලස් ක්ලේම් 4 week average එක ඊට අමතරව කන්ටිනියස් ජොබ්ලස් ක්ලේම් එක. එතකොට ලේබර් කන්ඩිෂන් එක ගත්තොත් මෙන්න මේ රිපෝට්ස් තුන අනිවාර්යයෙන්ම ගොඩක් වැදගත් වෙනවා ඉස්සරහට. මොකද මේ තුනේ එන අවුට්කම් එක ගොඩක් මේගොල්ලන්ගේ ලේබර් මාකට් එකේ ස්ටැබිලිටි එකට ගොඩාක්ම යූස් වෙන පොයින්ට්ස් තුනක්. දැන් අද පවල් ස්පීච් එකෙනුත් ඒක ඉන්ඩිරෙක්ට් කිව්වේ නැති වුණාට වක්‍රව මෙයා කියන්නේ මේක. ඒකින්ද මේවල මොකද්ද වෙන්නේ කියන එක අපි ඉස්සරහට බලන්න වෙනවා ට්‍රේඩින් ඩිසිෂන් එකක් ගන්නකොට. එතකොට මේවල එන අවුට්කම් එක ප්‍රීවියස් ඩේටත් එක්ක බලලා ඩිසිෂන් එකක් මේක් කරගන්න එක තමයි ගොඩක්ම ස්ට්‍රැටජිකලි හොඳ. ඒකම බලනකොට ඊළඟට මෙතන ඔයගොල්ලන්ට පේන ඉන්ෆ්ලේෂන් රේට් monthly report එක, core inflation rate එක, ඊළඟට ඉන්ෆ්ලේෂන් රේට් year report එක සහ දැන් Fed එකෙන් ගොඩක්ම ફોකස් කරන් ඉන්න මෙන්න මේ core inflation rate එක සහ CPI data එක. ඒකට තව දවසකින් කියන්නේ 12 වෙනිදා මේ ටික රිලීස් වෙනවා මේ මේන් ඉන්ඩිකේටර්ස් ටික. එතකොට අපි අනිවාර්යයෙන්ම ලේබර් ඩේටා ගත්තොත් මම කලින් කිව්ව ඉන්ඩිකේටර්ස් වල චේන්ජ්මන්ට් එක අනිවාර්යයෙන්ම බලපානවා. ඊට අමතරව මේ CPI report එකේ එන අවුට්කම් එක. දැන් මම ඕගලන්ට මෙතන past data අරන් තින ඕගලන්ට මේක එක්ස්ප්ලেইন කරන්න. දැන් ඕගලන්ට මෙතන පේනවා 2021 දෙසැම්බර් මාසේ report එක US Labor Department එකෙන් රිලීස් කරලා තියෙන CPI එක සම්බන්ධව. එතකොට ඕගලන්ට මෙතන පේනවා guys මෙතන CPI එක ගත්තොත් නොවැම්බර් 0.8 නොවැම්බර් 0.8 වල තිබ්බ එක දෙසැම්බර් වෙද්දි 0.5 වලට වගේ පොඩි ඩ්‍රොප් වීමක් වෙලා තියෙනවා CPI එක ගත්තොත්. එතකොට මෙතන ඕගලන්ට පේනවා මේක overall 12 month percentage එකක් විදිහට ගත්තොත් 2021 දෙසැම්බර් 2020 දෙසැම්බර් ඉඳන් 2021 දෙසැම්බර් period එක ගත්තොත් ඕගලන්ට මෙතන පේනවා නොවැම්බර් මාසයට වැඩිය මේගොල්ලන්ගේ all items ගත්තොත් CPI එක measure කරන items ඔක්කොම ගත්තොත් පොඩි වර්ධනයක් වෙලා තියෙනවා දෙසැම්බර් මාසේ. ඒකම guys මෙතන ගත්තොත් ඔයගලන්ට පේනවා 2020 දෙසැම්බර් මාසේ ආපු report එක.
මේ report එක ගත්තොත් ඔයගලන්ට මෙතන පේන නොවැම්බර් 0.2 level එකේ තිබිච්ච එක December වෙද්දි 0.4 වලට up වෙලා තියෙනවා. එතකොට ඔයගලන්ට පේනවා සමස්තයක් වශයෙන් ගන්නකොට මේ දෙසැම්බර් මාසේ රිලීස් වෙන CPI එක යම්කිසි වැඩිවීමකින් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒකම මේක රොයිටර් එකේ තිබුණා ඔයගලන්ට පේනවා මෙතන දෙසැම්බර් 26 ආපු නිවුස් එක US retail sales grow 7.16 holiday season. ඒ කියන්නේ ලෝකේ දෙසැම්බර් මාසේ ගත්තොත් ගොඩක්ම මේක මේ ක්‍රිස්මස් සීසන් එකක් හින්දා ලෝකේ ගොඩක් රටවල් වල ගොඩක් සේල්ස් වෙනවා. එතකොට මේ සේල්ස් වල එන වැඩිවීම CPI එකේ පොසිටිව් ඉන්කම් එකක් එන්න අනිවාර්යයෙන්ම බලපානවා. එතකොට අපිට යම් කිසි අදහසක් ගන්න පුළුවන් මේ දෙසැම්බර් මාසේ රිලීස් වෙන CPI එක ගොඩක් දුරට වැඩි වෙයි කියලා. එතකොට අපි ට්‍රේඩින් ඩිසිෂන් එකක් ගන්නකොට දැන් මේ පවෙල් කියන විදිහට මේගොල්ලෝ data dependent තීරණ ගන්න නිසා අනිවාර්යයෙන්ම මෙන්න මේ CPI එක මේගොල්ලෝ මෙෂර් කරනවා. අද තිබිච්ච ස්පීච් එකේ හරියටම මෙයා US ඉකොනොමි ගැන හරියටම ඉන්ඩිකේට් කරේ නැහැ. එතකොට අපිට ගත්තොත් මෙතන ගන්න තියෙන්නේ ඉනිෂියල් කමෙන්ට්ස් ගත්තොත් දැන්ට US ඉකොනොමි එක මොනිටරි පොලිසි එක ගත්තොත් no initial comments තමයි අද. ඒ කියන්නේ අද හරියටම කිව්වේ නැහැ මොකද්ද ඉස්සරහට ගන්න කියලා. but ඒගොල්ලෝ මේගොල්ලන්ගේ tools use කරලා මේගොල්ලන්ගේ maximum employment එක සහ price stability එක ස්ථාවර කරගන්න මේගොල්ලෝ හැම තීරණයක්ම ගන්නවා කියලා තමයි අද කිව්වේ. අපි බලමු ඉස්සරහට දැන් මේ රිලීස් වෙන්න තියෙන dataත් එක්ක මොන වගේ outcome එකක් DXY එකට වෙයිද කියන එක. එතකොට DXY chart එක ගත්තොත් දැන් ඕගොල්ලන්ට මෙතන පේනවා price එක තාම හරි direction එකක් නැහැ. 1 hour එකේ consolidation එකක් වෙලා තියෙනවා. ඒ වගේම weekly low එක break කරලා price එක දැන් 1.3 level එකේ තමයි දැන් price එක තියෙන්නේ. දැන් ඉස්සරහට release වෙන්න තියෙන news event වල එන outcome එකත් බලලා අපිට හොඳ trade entry එකට යන්න පුළුවන් ඒ අනිවාර්යයෙන්ම දැන් දීලා තියෙන comments එක බලද්දි. ඒකින්ද අපි බලමු දැන් හෙට මොන වගේ result එකක් දෙන්නේ කියලා මේ වලින්. CPI එක measure කරොත් ඔයගලන්ට පේනවා මෙතන 2022 පෙබරවාරි වල තිබ්බ rate එක 2021 දෙසැම්බර් 13 වෙද්දි ගොඩාක් drop වෙලා තියෙනවා 0.1 වලට වගේ. ඒතර ගොඩක් වෙලාවට මේ ජනවාරි 12 වෙනි report එක ගොඩක් දුරට positive වෙයි. මේක බලද්දි ගොඩක් වෙලාවට මේ තියෙන previous forecast data එකටත් වඩා ගොඩක් aggressive විදිහට මේක positive වෙලා આવොත් 1.3 1.5 වගේ ගොඩක් positive rate එකකින්. ඒතර මේක අනිවාර්යයෙන්ම inflation එක වැඩි වෙන්න බලපාන නිසා ඩොලර් එකට demand එකක් එන්න පුළුවන්. අපි බලමු හෙට release වෙන data එක මොන වගේ වෙයිද කියන එක. එහෙනම් guys අලුත් වීඩියෝ එකකින් ආයි හම්බෙමු. good luck.